මගේ පළවෙනි travel vlog එක කරන්න තමයි අද හදන්නේ. පළවෙනි travel vlog එක ආවා පොඩි ලස්සන තැනකට hiking කරන්න කට්ටියට hiking කරන්න පුළුවන් ලස්සන තැනක්. ඒක Geumosan කියලා කියන්නේ මුල් වල තියෙන Geumosan. මේකේ හන්දේ මූණ හිටීමේදී හන්ද නගිට නෙමෙයි අදාවේ දියල්ලක් තියෙනවා මේ දවස්වල වැස්ස එක්ක හොඳ ලස්සනක් තියෙන දියල්ල නැත්තම් වෙන්දට වතුර නෑ පායන කාලේ වලට වතුර නෑ දියල්ලේ අද අපි වැස්ස දවස් අල්ලලම ආවේ මේකේ දියල්ලේ හරි ලස්සන වෙන්නන්න ඕන නිසා ඒක තමයි අපි අද ආවේ දියල්ලේ නැත්තම් වැස්ස නැති කාලෙට ඒ ලස්සන ගන්න බෑ ඒක නිසා අපි ඊළඟ බලමු. මෙයාට ඇවිල්ලා හොටෙල් Geumosan කිව්වත් මෙතනට ගෙනල්ලා බස් කරනවා. කෙලින්ම යන්න තියෙනවා. උඩට යන්න තියෙන හොටෙල් එක ගාවි උඩට යන්න තියෙනවා. ඒබල් කාර් එක යනවා අපේට. මෙතන ඔෆිස් එකෙන් ටිකට් ගන්න ඕන.
ලස්සනයි. අපි දැන් ගොමෝසන් දියැල්ල ළඟ තමයි ඇවිල්ලා ඉන්නේ.
විශේෂ ස්තුතිය පුද කරනවා මාත් එක්ක සහභාගී වූ සියලු දෙනාට හා ගුමෝසන් පන්සලේ වැඩ කරන මහින්ද හාමුදුරුවන්ට විශේෂ ස්තුතිය පුද කරනවා. තිලා බ්‍රෝ YouTube channel එක subscribe කරන්න, bell button එක ඔබන්න. මට සහයෝගය ලබා දෙන්න. ස්තුතියි.